ඔබත් ජායාරූප ශිල්පියෙක්ද? නෑ, අපි එහෙම ඇහුවේ ෆෝන් එකෙන්වත් ජායාරූපයක් නොගත්ත කෙනෙක් හොයාගන්න අද කාලේ හරිම අමාරු හින්දා. ෆොටෝ ගන්නවා කියන එක අද වෙනකොට එක්තරා කලාවක් විදියට අඳුනාගන්න පුළුවන්. අද තාක්ෂණයේ දියුණුවත් එක්ක අති සියුම් දේවල් පවා තෙවැනි ඇසට හසු කරගැනීමේ හැකියාව පවතිනවා. තප්පරයක ඇසිල්ලකින් ඡායාරූප කැමරාවට හසු කරගත් අරුම පුදුම ඡායාරූප 15ක් අපට හමු වුණා. ඔයත් පහලින් බලන්නකෝ, ඒ ඡායාරූප හරිම වෙලාවේ වැදිලා තියෙන අපූර්ව. දිනපතා අලුත්ම පුවත් දැනගැනීමට පහත බටන් එක ක්ලික් කර අපව subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුව එවුවොත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.